গেমে আনইনস্টল করে দাও, আমাকে পিসি রিসিভ করো না, জানিলে ইহা বেত্তর। ওডাইরো ওডাইরো বা পটাঙ্গারাম বালু মোকাদ্দ এন্ডে গেল সিন নে মাং মে রেকর্ড করা না আমি দাম মা ইনভাইট এখানে করলাম, আমি আরে আরে অন্য ইনভাইট করা মে কো কত ইম্পর্টেন্ট লোড কেন, আমি উগামাঙ্গিন না, আমি আপু পেন্টিয়া মানে বলে দাও তোমার দিন মেরে 50 টাকা কিতরা মে দূরে ইন্নে পেন্টিয়া মানতে দিও দেখো। তোমার বতাও লোড না দেবো ও আগে আগে ইনভিটেশন কা আমার মা অ্যাকসেপ্ট করা আরে আরে আমার দূরে লোড না মে এটা আরে পার পেরো আরে হয়ে ওয়ান দা বেডে কি আনে মে কানেক্টিভিটি পে না রাতপার রাউল আক না পটাঙ্গারাম বালো মুদ মে সাদে মুগদ ওয়েন নি গেলা মারা তো পাটা তো পেন নানে আরে কাবাগ না মে গেম মে গদা আবার মেসেজ সেভ কান টাইম পুরো আইদিনে মকার হে অপশন না ওট কেদি ওট Must be first for you, Mr. Overthinker. There's a difference between overthinking things and being smart, Leo. Are you implying that I'm not smart? Your words, not mine. Hey, I might not be smart in your book, but I do get shit done. Can't argue with that. ඔබ කො කාව තෝරගන්නේ ඔන්න මන් තෝරගත්තා. හරි සද්ද තියෙනවා සද්ද දිනවනේ බඩු හැවනේ. ඔව් ඔව් බඩු හැ බඩු හැ රෙකෝඩ් කරාට පස්සේ නම් කියන්න බෑ සවුන්ඩ් රෙකෝඩ් වෙලා නැහැ, අරක රෙකෝඩ් වෙලා නැහැ, මේක රෙකෝඩ් වෙලා නැහැ කියලා. සවුන්ඩ් රෙකෝඩ් වෙලා නැත්තම් සවුන්ඩ් නැතුව තමයි දාන්නේ. ඒ කියන්නේ අපි කතා කරන එක ඇහෙනවනේ නේ ගේම් එකේ සවුන්ඩ් නැති වෙනවා. උඹ සද්ද කටින් සද්ද දාම වෙරි තියදී මෙටි. ඔය එච්ච තා දඟර හිටුලා දින. අපි උඹ පස්සේ ඉන්නේ හඬ ඇත්තේ. ගාමු ගේම් එක. ගේම් සවුන්ඩ් නැත්තම් පස්සේ හඬ ගාමු. දමුන් වෙරි තියදී ආ දමුන් යනවා ප්‍රසන්න කරේ හැමද. ඔව් ඒ උඹ මුං නෙමෙයි අපෝ අපි මේ දැන් ඔව් අපි අපි ඔව් මොකද මේක රෝල් ප්ලේයින් නේද ආවනේ මට දැම්ම අමතකයි මං තෝරගත්ත එක මං තෝරගත්තේ මොකද්ද බං අර ලොකු නහය උඹ තියෙන එක තෝරගත්ත නේ උඹට ගැලපෙන එක නහය ටිකක් ලොකුයි යුගේ හැබැයි මට වඩා කොහොමද අපි දැම්ම හිරේ ගිහිල්ලා තියෙන්නේ ඒක නේ බා ආ නෑ මං හිතන්නේ එක පටන් ගන්න මේ අපි හිරේට යන සීන් එක නේ ඔව් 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 ඔබ මේක බං මේ කට්සීන් එහෙම බං පට්ට මේ අර දිගයිද සද්ද නෑ දිග නෑ සද්ද ඇහෙන්නේ නෑ අද දවස පුරාම එකම ටොපික් එකේදී සද්ද ගැන අපි මේ විනාඩි කීයවත් දාන්න 20 වනේ විනාඩි 20 ඒවා මේ දැන් දැන් රෙකෝඩ් කරන්න පටන් ගන්න තියෙන්නේ මේ ඔබ කියපන් අපි විඳපු දුක මේකේ සවුන්ඩ් එක හදන්න අනේ මට බෑ බා මොකද මම ඒත්ෙන්ටම වචන කියලා කියලා මගේ ඉස්සරහට මොකදලා තියෙන්නේ බා උඹට දැන් මේකයි කතාව මේ ගේම් එක හරි ඔක්කොම හරි මං අර මේ සවුන්ඩ් ක්වොලිටි එක චුට්ටක් හදන්න මගේ වෙන හෙඩ්සෙට් එකක් චුට්ටක් හදන්න ඔව් චුට්ටක් හදන්න මගේ මොකද්ද වචනේ මොකද්ද වචනේ අරවා මගේ කරලා කියන්නේ වෙන හෙඩ්සෙට් එකක් කනෙක් කරා මැෂින් එකට බ්ලූටූත් එකෙන් ඒක කනෙක් කරා විතරයි ඒ සවුන්ඩ් ඔක්කොම අංජ බජල් වෙලා ගිහිල්ලා ඔප්ෂන්ස් 50ක් විතර වැටිලා හේන කට්ටක් කෑවා සවුන්ඩ් එක හදාගන්න ගේම් එකට සිරාට මං හිතුව අපි දෙන්නම් බස් එකේ ඉන්නේ කියලා මේකද නෑ නෑ මං එලි හා උඹ දැන් මං දැන් දහිරට එන්නේ මං ඔව් උඹ දැන් ඔව් නේ උඹ දැන් එන්නේ ඒ කියන්නේ උඹ කට්ටිය මේ කියන්න මේ කට්ටිය කියන්න ඔයාගේ කැරක්ටර් එක ඉන්නේ කොහෙද කියලා නෑ නෑ ඒ කියන්නේ මට උඹව පේනවා ඔව් නෑ නෑ මං දන්නවා කට්ටිය කියන්න ඔයාගේ කැරක්ටර් එක ඉන්නේ දකුණු පැත්තේනේ ආව් මගේ මගේ කැරක්ටර් එක දකුණු පැත්තේ ඉන්න එක්කෙනා මේ අර මේ මේ ලොකු නහයක් තියෙන මේ මම මම ඉන්නේ වම් පැත්තේ ඔව් ජැකට් එක ඇඳන් ඉන්න එක්කෙනා තමයි චන්දිමල් එයා මම ඇවිල්ලා මම අපි පුරුදු පුරුදු තැනට යමු පුරුදු තැනට අපි ආය ඇවිල්ලා ඉන්නේ මේකෙ මේ කනෙක්ෂන් අප්සෙට් කියලා පෙවුනට බා ලැග් වෙන්නේ එහෙම ඔයාලා නැහැ වෙනා මට කියලා බලන්න මම අතරින් බලන්න හැර පොඩ්ඩක් හිටව මම තාම එන ගම උඹටත් මාව පේනවනේ නෑ තාම නෑ ආ උඹට තාම මාව පේන්නේ නැද්ද මම අස්සක ඉන්නේ දැන් අස්සක ආ නෑ ඔව් දැන් උඹ මට පේන්නේ නැති වෙයි මේ එනකොට ඔයාලට කැරක්ටර් වෙනවනේ මගේ නේද ඔව් ඔව් මොකද ස්ප්ලිට් ස්ක්‍රීන් නේ ආයෙලගෙ
මට දැන් ඒ කියන්නේ ඔබ ඔබ එක කතා කරන්නේ ඔබ තැහෙනවා මේකෙන් මයිනේ නේ කර කතා කර කර ඉනවා මේකේ බග් මේක දැන් අර මේ දෙන්නම කරන්න තියෙන හැම කරන්න වෙදවා මොලේ පොඩ්ඩක් අවුල් වෙනවා මේ හිරම් පයින්ඩ් නේ තියෙන්නේ සීන් ඔව් ඔව් පන්නාම ඉවරයි නේ ඔව් දැකලි තාම හිරේට ආවෙත් නෑ මං හරියට ඔබ දැන් තමා මේ ඇතුල්ට එන්නේ මං අපි අර ඉස්සලම් පටන් ගත්ත මේ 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 ප්ලේන් එක වගේ නේද මං හිතන්නේ ඒක මේ අපි හිරෙන් පැනනට පස්සේ කට් සීන් නේද එහෙමද බෝ මට හිතුනේ එහෙමයක් වගේ කියලා මට හිතෙනවා මුන් දෙන්න කලින් අඳුරන්නේ නැද්ද ඊට කලින් දැන් මේ හිරෙට එන්න කලින් ආ එහෙමද දන්නේ නැහැ ඕ මං හිතන්නේ අඳුරන්නේ නැහැ හිරෙන් මේ තම අඳුරගෙන ඊට පස්සේ තම අර මේ හැබැයි ප්ලේන් එකේ කොහොමද මං හිරෙන් පයින්නේ ඒක දන්නේ නැහැ ඉතින් මට සමහරට දැන් ඔබව පෙනෙයි ආ අර ඉන්නේ ඔබ අර උඩ බලම උඩ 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 මං ඉන්නේ උඩ අර අර ඉන්නවා අඩෝ අඩෝ වල්ලි මේ මම උන්ට ගහන්න දෙන්න බැරුව ඉතින් ගෙවුවත් අම්මා ඔය උන්ට අල්ලු කරනවා දැක්කම අල්ලු කරනවලු මම ඔව් ඔව් දුවයි බා හිරේ ගිලොම තල්ලු කරලා නිකන් ඉන්න මාත් එනවා බින්න පැත්තට පොඩ්ඩ ඉඳපන් මං ඇඳුම් ගලවන්න යන්නේ මගේ සීන් එක පොඩ්ඩ වහන්න නැදුම් ගලවන සීන් එක මං හිතන්නේ නැහැ මේක පෙන්නයි කියලා පොඩි උන්ට හදපු ගේම් නේ බං යාළුවා ඉන්නේ මන්ද ආ මේක බං YouTube එකට දැම්මොත් එහෙම බෑන් කරයිද නෑනේ නැති වෙන්නේ යකෝ දැන් මෙව සෙන්ස කරන්න එහෙම ඉගෙන ගන්න ඕනද මං वीडियो एडिटिंग बालने ना दा यूट्यूब के ट्यूटोरियल है मुकुट बहुत चले वाला नानी रागल ना पांग को अरे ओ कोमो पे ना बांग एक ने बांग इसी रे में ही ना अरे ओ एक एम के 18 प्लस अनु प्रगाना वो पे ना तो पटा गाने के आप बोल रहे हैं अरे स्क्रीन का नहीं पता इन्हें මම යන නිරවස්ත්‍රේ අරෝ මේක දැන් මං හිතන්නේ මේ මට සෙන්සර් කරන්න වෙයි මොකද නැත්තම් YouTube එකේ මේව කරයි නෑ මං හිතන්නේ නෑවා මොකද ගේම් බන්නේ ඔව් නේ fair යූස් මට බලලා බේරා වේ මං උඩේ ඉන්නේ ඔබ තාම කට්සින් එකේ ඉන්නේ කට්සින් එකේ උනා බලපන් මං උඩේ ඉන්නේ ඔව් මට පේනවා ඔබට පේනවද බාව ඔයගෙ මට වෙනවා ආ යකෝ ඒකෙන් නෙමෙයි මම කියන්නේ අනිත් එකෙන් බලපන් ඔබ නිකන් ඔබේ මේකම මම දෙකේම බලනවා ඉතින් any other questions good welcome to your new home we're done you are a man move out we don't have all day go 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 ආ මේ මේ ඇඳුම් නැති මිනිහව කන්ට්‍රෝල් ගන්න දිනවා ගියාංගු කන්ට්‍රෝල් ඇඳම ඇඳ ගන්න ඉති පට ගාලා ගිහින් ඔබේ සද්ද එකපාරක් වැඩි වුණා නේද එයා දැන් අපිට සද්ද වැඩිලා ඉන්නේ අපි දැන් එකම සෙල් එකකට දැන් නැ සෙට් වෙන්නේ මේ මේක මම හිතන්නේ එකම සෙල් එක නෑ ඒ બ્લોක් එක නෑ මට මං කියන්නේ બ્લોක් එක නෑ එකම සෙල් එකට ආ ඔව් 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 කියන්න බෑ මත් මං ඉන්නේ උඩ ආ ඔව් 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 මට පේනවා උඹ එන එක ආ වා එන්නේ එකට නේ ඔව් මං එන්නේ එකට නෝ මුන් ඔක්කොරම කතා කරලා මං එන්න අද ඔබේක වැහුවානේ බං
ආ මං ඉන්නේ උඹේ එකට එහා පැත්තේ. ඕනේ. ආ මම 49 නේ ඔය 48 ඉන්නේ. ඔව් ඔව්. පොඩ්ඩක් ඉන්ටරෙස්ටිං වගේනේ. මැතිවරණ නීති උල්ලංඝනය කළා ඉතින් ඒක තමයි මම පෙන්නන්නේ. ඇඳිරි නීතිය උල්ලංඝනය කළා. ආවා මට කතා ගන්න ඉන්නේ මේකෙ බං මේ නිකං සෙල්ලම් කරද්දි උඹේ මේ ස්ක්‍රීන් එක බලන්න නැති එක මං ගාවට දෙන්නේ නැන්නේ මොකද වෙන්නේ දැන් මං පොඩ්ඩක් ඉපෝ මම ළඟින් ඉන්නුට කතා කරලා එන්න ආ නෑ බං අපි දෙන්න එකලඟ නෙවෙයි ඉන්නේ එකලඟ නෙවෙයිද ආන්න පොඩ්ඩ ආ අර බලපවා අර මේ කනෙක්ෂන් මේක මං උඩට යනවා පල්ලෙහට යනවා ඒ මං හිතන වෙන මොක් මට හිතා ගන්න බෑ ඒක මොකද්ද කියලා හරියටම ඕ තාම ලැග් වෙන්නේ එහෙම නැහැ දැන් මං කොහෙටද බය යන්න ඕනේ කහපාට තිත් තියෙන උන්ට ඔකර මං හිතන කතා කරන්නේ ඕ එක්සර්සයිස් කරපන් बात करने යකෝ උඹයි කසස් කර කර ඉපෝ මං එහෙනම් මේ උඹට දැන් ඔබ්ජෙක්ටිව් එකක් නැද්ද තාම වඩ මම පේන්නේ නැත්තම් කොහෙද අපි ඉන්නේ ඔයා කොහෙද ඉන්නේ මං ඉන්නේ උඩ අර මේ අර උඹට ඔය පරිපලක් තියෙන එතන ඉවරේ උඩට නෑ අනිත් පැත්තට යන්න බැරි මං හිතන තාම මේ ඔව් මං ඉන්නේ ඔය වැටෙන් එහා පැත්තේ ආ මාව පේනවනේ ඔව් ඔව් මට පේනවා ඔබ ඒ කියන්නේ ලාවට අර මේ මොකද මෙතන වෙන්නේ ආ මේක දුවන්නත් පුළුවන් අඩෝ ඇවිල්ලා බේරගනි බාව. එච්චර තමයි අඩුද? අඩෝ ගහනවා. ගහනෝයි. වරෙන් දැක ඇවිල්ලා ගහපන්. අඩු ඔ උඹ ගුටි කරවනේ. මම මේ ඔබේක බලලා හිටියා. හොඳ වෙලාවට මේකේ මේ අර මේ හොඳට වෙලාව දෙනවා කරන්න නැත්නම් එහෙම මෙතන මෙතනම මිෂන් ෆේල්. පළවෙනි එකනේ ගහපන්. මං අර ඔබේක දකිද්දිත් මං ක්ලික් කරනවා පුරුද්ද. ඕ මටත් ඒක උනා ඉස්සෙල්ලා.
එල්එම්බී දකිදි ගමන් 100 පාරක් විතර ක්ලික් කරලා බලන්න. මොකද මේකේ බං අර මේ සමහර වෙලාවට දැන් මට උඹ විතරයි පේන්නේ, මගේ එකව පේන්නේ නැහැ. එහෙමත් මටත් තිබ්බා. ඩිෆෙන්ඩින් යවිලා රයිට් මවුස් එක. ඔව්. එක ඩොච් කරනවා කියන. ඔව් ඔව්. ඩොජින් රයිට් එක, අනිත් එක ලෙෆ්ට් එක. දැක්කනේ හොඳ වෙලාවට එක්සර්සයිස් කරේ. එන්න හම්බ පැත්ත බලන්න. මට හිතනවා අපි ආයෙ සෙල් එකේ ඉන්නවත් කියලා. ආ නෑ. මෙතන තව කේස් එකක් යන සීන් එකක් තියෙන. මගේ කාර හැම එකාගේම ගේම් ඉල්ලන එකක් නේ. එහෙමද? එහෙම එහෙම එකක උ. කොහෙද බා මං යන්න දෙන්න මෙතන. ආ. අර මොකද ගන්න තියෙනවට ඉඳ ගන්න තියෙන මං හිතා. අඩු කණ්ඩත් බොණ්ඩත් ඔබන්න ඕන බටන්ස් බා. ආ. කොහොමද මේක කන්නේ කියලා මම බලන්නේ. ඒ මොකක් කන්නේ නැහැ නේ මේ බලපන් මේ. ඊයෝ බොපන් ඉතින්. ඉතින් ඊයෝ කොපද drink drink එකට ඊ තියන්නේ. අරෝ කී කෝ බම්බල්. නැත්නම් මේ අරෝ නෙමෙයි WASD බම්බල්. නෑ. ආ හරි හරි. ඒකෙන් ස්විච් කරන්න ඕනේ. ඔව්. බලද ගේම් එක ගහන්න උපු ගන්නන්නත් ඕනේ අපි ගේම් එක ගහන්න ඕනේ අනිත් පැත්තෙන්. අද ඇවිල්ලා උදව් කරපන්. කෝබා මේකේට බුගාඩ්ලා උන් මේලාට එන්නේ මාත් මටත් අම්මා දිසේ අඩෝ අරුංගේ එක මරු අරු මේකනේ පියනුමක් පියකෝ උඹට නෑස් කෙනෙකුත් ඉන්නවනේ උඹට ආ උඹ තාම උඹ නෑනේ තාම මගේ කැල්ල ඒ වගේ සීන් එකක්